හෙලෝ අම්මේ මේ අර තාත්තගේ ණය වගයක් තිබ්බේ කඩේට. ඒ ටික දීලා දාන්න වැඩිපුර දෙන්න 10,000ක් කඩේට. ඔයාට පුළුවන් නම් කඩේ ටෝක් කරන්න මුදලාට කඩේ ගන්නවා මං. කඩෙත් එක්කම ගේ තියෙනවා නම් ගේත් ගනින්. ගේ ඔක්කොම ඔය ටයිල් කරමු. හරිද? ඒ ටික සෙට් කරලා මගේ ලෝයර් ඇති මං යාගේ නම්බර් එක දාන්නම්. ඔය. දැන් මචං අපි සල්ලිකාරයෝ හොඳ. අපි සල්ලිකාරයෝ. උඹ බං මොකද්ද බං අර ලයනල් අයියටයි අක්කටයි බං ලක්ෂ 5ක් දෙන්න පොරොන්දු වුණානේ. අන්න එතන පොඩි කේස් එකක් ගියා වැඩේ වුණේ මම සංවේදී වැඩි වුණානේ. ඔව් සල්ලිකාරයෝ අපි සංවේදී වෙනවා සල්ලිකාරයෝ. අනිත් එක බං උඹ කිව්වා දෙමාපියෝ දෙන්නා වගේ අනේ රත්තරන් දෙමාපියෝ දෙන්නා වගේ කියලා. මේමයි මං දෙමාපියන්ට වගේ සලකනවා. මෙහෙම කරන්න බැරිද? ඔය දෙමාපියන්ට සලකන්නේ නැති ළමයි ඉන්නේ. ඒ වගේ වෙන්න පුළුවන් මට ඕන නම්.